ආයුබෝවන් අපි අද රස නිවසින් ඔබට උත්සව අවස්ථාවට බුරියානි බතත් සකස් කර ගන්න අයුරු කියලා දෙන්න යන්නේ. මුලින්ම බාස්මති සහල් කිලෝ 1 ප්‍රමාණය සෝදා විනාඩි 20ක් පමණ මෙසේ පුනන්න තබන්න. කුකුල් මස් කිලෝ 1 ප්‍රමාණය, කොත්තමල්ලි කොළ, මිංචි කොළ, මුදෝකිරි කෝප්ප 2ක්, බිරියානි මසාලා පවුඩර් මේස හැඳි 3ක්, මිරිස් කුඩු මේස හැඳි 3මාරක්, කහ කුඩු සල්පයක්, ලුණු රස අනුව, තක්කාලි ගෙඩි 2කට පමණ ප්‍රමාණයක්, ඉඟුරු සුදු ලුණු අවශ්‍ය පමණ, බටර් ග්‍රෑම් 50ක් පමණ, සුදු පොල් තෙල් අවශ්‍ය පමණ, රෝස් එසන්ස් තේ හැන්දක්, සරසා ගැනීමට කජු, ප්ලම්ස්, බිත්තර 3ක් ඔබට අවශ්‍ය ප්‍රමාණයට සරසා ගැනීම පුළන්න පුළුවන්, බීලුණු සල්පයක්, දෙහියුෂ ප්‍රමාණවත් පමණ. දැන් අපි පළමුවෙන්ම බිරියානි බතට අවශ්‍ය මස් දෙක සීසන් කර ගැනීමට පෙර මෙසේ සකස් කර ගනිමු. මුලින්ම භාජනයට මස් ටික දාලා එයට සුදු ලුණු, අමුඳුරු, මිරිස් කුඩු, කහ කුඩු, ලුණු අවශ්‍ය පමණ දාලා හොඳින් මෙසේ අතින් මිශ්‍ර කර ගන්න. එයටම බිරියානි මසාලා පවුඩර් මේස හැඳි ප්‍රමාණයක් එකතු කර ගන්න. දැන් හොඳින් මස් ටැබලි වලට හොඳින් 3-5 මිශ්‍ර වුණ පරිදි මෙසේ අතින් සකසා ගත යුතුයි. ඒකම තක්කාලි සල්පයක්, මීතිරි අවශ්‍ය ප්‍රමාණයෙන් දත් පමණ හොඳින් අතින් මිශ්‍ර කරන්න. පසු අපි මේට මිංචි කොළ, කොත්තමල්ලි කොළ, දෙවර්ගයේම මෙසේ මිශ්‍ර කරගත යුතුයි.
අවසාන වශයෙන් අපි මෙහෙට දෙහි ඇඹුල් යුස දෙඩි බාලීට ප්‍රමාණය පමණ හොඳින් මිරිකා ගන්න. දැන් මෙම පුපුරු මස් මිශ්‍රණයට අපි සුදු පොල් තෙල් මේස හැඳි 4ක් පමණ එකතු කර ගනිමු. මෙසේ සකසාගත් මස් මිශ්‍රණය අපි පැය 2ක් 3ක් අතර ප්‍රමාණයක් සීතකරණයේ සීසන් වෙන්න තබා රත යුතුයි. ඔබට පේනවා ඇති දැන් මේ තමයි මස් එක හොඳින් සීසන් කරගත්ත මිශ්‍රණය. දැන් මේ මිශ්‍රණය සීතකරණයේ පැය 2ක් 3ක් අතර ප්‍රමාණයක් හොඳින් සීසන් වෙන්නට තබා ගන්න. මේ තියෙන්නේ සීසන් කරගත් චිකන් මිශ්‍රණය. අපි දැන් බටර් ටිකක් මේ අවෙන් තාච්චියට දමන්න. ඉන්පසු කජු ප්ලම්ස් ටික හොඳින් ටෙම්පරාදුරට මේ විදිහට හොඳින් රන්වන් පාට රජිත රන්වන් පාට වෙනතුරු හොඳින් බෙදලා. ඒට බීලුණු ඩිඩියට ප්‍රමාණයක් දම. එයත් හොඳට රන්වන් පාට වෙනතුරු මෙසේ බෙදලා යුතුයි. මේවා අපි රන්නේ බත් සැරසීම සඳහා. අපි දැන් ප්ලම්ස් රජු මිශ්‍රණය හොඳින් බෙදලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති බෝල වගේ වියලි මිදි ටික බෙදලා තියෙනවා. දැන් අපි මේ මිශ්‍රණය මෙහෙමම වෙන භාජනයකට දැන් අපි නැවත ඒට එම තාච්චියටම බටර් මේස හැන්දක් වගේ ප්‍රමාණයක් දාලා ඒට මස් ටික දාලා සීසන් කරගන්නයි හදන්නේ.
දැන් මේ බටර් මිශ්‍රණය තෙල් මිශ්‍රණයට අපි මෙසේ මෙසේ අපි තෙල් දමාගත් චිකන් මිශ්‍රණය හොඳින් තැම්බෙන්න ටිකක් වසා තබමු. දැන් තියෙන්නේ මේ අපි සාදාගත් චිකන් මිශ්‍රණය. දැන් අපි මෙය මේ තියෙන්නේ බාස්මති සහල් මිශ්‍රණය. අපි දැන් මේ චිකන් මිශ්‍රණය බතට එකතු කරනවා. එකතු කරලා ඊළඟට බත තැම්බෙන්න අවශ්‍ය පමණ වතුර මිශ්‍ර කරලා බත ඉදෙන්න තියෙනවා. ඉස්සෙල්ලා මේ චිකන් මිශ්‍රණය ඔක්කොම මෙසේ බතට එකතු කරගන්න ඕනේ. අපි දැන් බාස්මති සහල් මිශ්‍රණයට මස් මිශ්‍රණය එකතු කරලා තියෙන්නේ. අපි දැන් මේ අතිරාන්ට සල්පයක් අඩුවෙන් සහල් කලින් පොඬන්න දාපු නිසා වතුර ප්‍රමාණය ටිකක් අඩුවෙන් අපි දැන් මෙය බතේ දෙන්න උදුනෙන් තියමු. මිශ්‍රණය බුරියානි බත් මිශ්‍රණය සකසා අවසන්. අපි දැන් අවසාන වශයෙන් මේකට රෝස් එසන්ස් තේ හැඳි 2 කප් පමණ මික්ස් කරලා ගත යුතුයි. දැන් ඔයාලට පේනවා ඇති අපේ බුරියානි බත් එක හොඳ සුවඳකුත් එනවා. රසත් ඒ වගේම. ඔයාලත් මේ බුරියානි බත් එක උත්සව අවස්ථාවට අත්හදා බලන්න. මේ තියෙන්නේ අද අපි රස නිවසින් සෑදූ බුරියානි බත් එක. මේ බුරියානි බත් එක ගන්න හදපු මිංචි සම්බෝලේ. ඔයාලට මිංචි සම්බෝලේ අපේ ඊළඟ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්.